නෑ, ඔය ගොඩාක් වෙලාට වයිට් ලිකර් කියලා ජාති තියෙන්නේ. සුදු පාට අරක්කු. මේවත් සුදු පාට අය තමයි. මේ වයිට් ලිකර් කියන ඒවා ගොඩාක් ලෝකේ ගෘහස්ත නිෂ්පාදන තමයි. ඉස්කාගාරවල හදපුවා නෙවෙයි. ඔය ටිකිලා, වොඩ්කා, ජින්, ඒ ඔක්කොම තව තියෙන ඔය සෝජු, සකේ, ඒ ගොඩාක් ඒවා මේ දේශීයව හදපු කියලා, දේශීයව නෙවෙයි මොකද්ද? ගෘහස්තව හදපුවා තමයි. සකේ සෝජු එහෙම සකේ තියෙන කොහෙද? කොරියාවේද? ඒ කොරියාව, ජපානයේ, චීනයේ එහෙම තියෙනවා මේ සෑහෙන පොඩි පොඩි වයිට් ලිකර්ස් වගේ ජාති තියෙනවා. ඒවා මේ ඒවා ගෙවල් වල හදන ඒවා තමයි. ඒවා ඉතින් ඒවා වෙන බ්‍රෑන්ඩ්ස් දැන්. ඉතින් ටිකිලා වුණත් එහෙම ඒවා තමයි. ඒවා ගෘහස්තව හදපු ඒවා. ඉතින් මේවත් ඉතින් ලංකාවේ එහෙම ඔය මේවටත් තියෙනවා එක එක නම්. කබර පදම, තලගොයි සුදිය, වරෙන් මචං, ගහපන් මචං, එහෙම එක එක නම් තියෙනවා ඔය. මේ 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 මම නම් බීලා නෑ. මේ ඇත්තටම බීලා නෑ, බොන්න බෑ, ගඳයි, පුදුම ගඳයි. මේ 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 එහෙම බොනවා කියලා එහෙම මේ දුක් විඳින්න බෑනේ. මේ.